Sandu? Alright. වගේම මම හිතන්නේ අපි සිංහල හින්දු අලුත් අවුරුද්දේ පස්සේ පළවෙනි වතාවට මුණ ගැහෙන සිළු දෙනාටම සුබ නව වසරක් ප්‍රාර්ථනා කරනවා. අපි අද මේ එකතු වෙලා ඉන්න කණ්ඩායම පිළිබඳව කෙටි පැහැදිලි කිරීමක් කරන්න කැමතියි. මේ කණ්ඩායම ප්‍රජාතන්ත්‍රවාදයේ වෙනුවෙන් එකතු වුණු සිවිල් සමාජ සමූහයක්. මේ කණ්ඩායම ඇතුලේ සිවිල් සංවිධාන, ඒ වගේම වෘත්තීය සමිති, වෘත්තීය වේදීන්, කලාකරුවන්, ඒ වගේම විවිධ වෘත්තීන් වල නියෝජිතයින්, ආගමික නායකයින් ඇතුළු පුළුල් කණ්ඩායමක් මේ සිවිල් සමාජ ප්‍රජාතන්ත්‍රවාදය සඳහා වූ සිවිල් සමාජ එකමුතුවට නායකත්වයේ ලබා දෙනවා. මොකද අපි දැක්ක පහුගිය කාලේ බරපතල ආකාරයට මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදයේ අභියෝගයට ලක් වෙනවා. ඒ වගේම මැතිවරණ සිටියම අපෙන් ඇකිලෙමින් යනවා. මේ සියල්ලට එරෙහිව පොදු සාමූහික හඬක් නැගීම අවශ්‍යතාවය දැකපු කණ්ඩායම් තමයි මේවට එකතු වෙලා තියෙන්නේ. අද වෙනකොට මැතිවරණ වලින් ඔබට මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී අවකාශය, පුරවැසි නිදහස සීමා කරන විවිධ පනත් ගෙනෙමින් තිබෙනවා. ඒ නිසා තමයි අද අපි තීන්දුව කරලා තියෙන්නේ මේ සිවිල් සමාජ එකමුතුව හැටියට මේ ප්‍රතිසස්ත පනත පිළිබඳව අපේ අදහස සමාජගත කරන්න. ඒ සඳහා තමයි මේ මාධ්‍ය සාකච්ඡාවක් ඇදෙව්වේ. ඒ සඳහා එකතු වුණු මාධ්‍යවේදී සියලු දෙනාටම අපේ ස්තුතිය ප්‍රසාදය පෙන්නන්න කැමතියි. මම මුලින්ම ආරාධනා කරනවා ජයන්ත දෙයයන්තගේ මහත්මයාට මේ සම්බන්ධයෙන් ප්‍රතිසස්ත පනත පිළිබඳව ඒ පනතේ පිළිබඳව ගැඹුරින් අධ්‍යයනය කරපු කෙනෙක් හැටියට එහි තිබෙන හානිකර තත්ත්වයන් සිවිල් අවකාශයේ කොයි ආකාරයකද පටු වෙන්නේ මේ පනත සම්මත වුණොත් කියන එක පිළිබඳව ඔහුගේ අදහස් දක්වන්න. එතුමාගේ අදහස් වලින් පස්සේ අපි අනිත් කීප දෙනෙක් ඊටාම කෙටි අදහස් කීපයක් මේකට එකතු කරන්න නියමිතයි. ප්‍රධාන අදහස් දැක්වීම ජයන්ත දෙයයන්තගේ මහත්මයා අපිට සිදු කරනවා. මම ජයන්ත දෙහියත්තගේ නීතිඥ. දැන් ඇත්තටම අපේ සමාජය තුළ ත්‍රස්තවාදය වැළැක්වීමේ පනත මේ වෙද්දි ක්‍රියාත්මක වෙමින් තිබෙනවා. ඒ පනත ක්‍රියාත්මක වෙන ආකාරයත්, ඒ පනතේ ප්‍රතිපාදනත් බැලුවහම ඒ පනතට එරෙහිව සමාජය තුළ ඉතාම විශාල විරෝධයක් ස්මතු වෙලා තිබෙනවා. ඒ නිසා සමාජයෙන් බරපතල ඉල්ලීමක් තිබුණා මේ ත්‍රස්තවාදය වැළැක්වීමේ පනත ප්‍රජාතන්ත්‍රවාදයට පටහැනි, අපේ අයිතිවාසිකම් වලට පටහැනි, මිනිසුන්ගේ මූලික නිදහසට පටහැනි,
ඒ නිසා මේ පනත වහාම අහෝසි කරන්න කියලා. ඒ ඉල්ලීම එහෙම තිබියදී ත්‍රස්ත විරෝධී පනත් කෙටුම්පතක් දැන් ගෙනල්ලා තිබෙනවා මේ ආණ්ඩුව එක සම්මත කරන්න පාර්ලිමේන්තුවේ න්‍යාය පත්‍රයට ඇතුළත් කරන්න නියමිතව තිබෙනවා. මේ පනත් කෙටුම්පත කියවලා බැලුවාම අපිට පැහැදිලිව පේන්න තිබෙන කරුණක් තමයි මේ පනත් කෙටුම්පතේ තිබෙන ප්‍රතිපාදන අපේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී වපසරියට ඒ වගේම මිනිසුන්ගේ අයිතිවාසිකම් එක්ක සහ මිනිසුන්ගේ නිදහස එක්ක බරපතල විදිහට ගැටෙනවා කියන කාරණාව. දැන් ඊටාම කෙටියෙන් මූලික ප්‍රතිපාදන විතරක් විග්‍රහ කළොත් එහෙම මේ පනතේ 3 වෙනි වගන්තියේ පැහැදිලිව දක්වලා තිබෙනවා ත්‍රස්තවාදය කියන වරද මොන වගේ වරදක්ද වෙන්නේ කියලා. ඒ වගන්තිය බැලුවාම අපි දන්නවා වරදක තිබෙනවා යම් ක්‍රියාවක් හෝ නොකර ඇරීමක්, යම් ශාරීරික අංගයක් තිබෙනවා, වරදක් කරන්න හේතු වන යම් මානසික අංගයක් තිබෙනවා, ඒ කියන්නේ චේතනාවක් තිබෙනවා. එතකොට චේතනාව කොටස් 5කින් දක්වලා තිබෙනවා. ඒ චේතනාවේ අන්තර්ගත කරලා තිබෙනවා යම් ආණ්ඩුවකට බලපෑමක් කරන්න යම් ක්‍රියාවක් කිරීමට හෝ නොකර හැරීමට යම් බලපෑමක් කරනවා නම් එහෙම ඒ චේතනාවත් ත්‍රස්තවාදී චේතනාවක් ගණයට දාන්න පුළුවන් කියලා. දැන් ඕක තමයි තිබෙන ප්‍රශ්නය. මේ වගේ ඊටම පුළුල් ප්‍රතිපාදන ඇතුළත් කරලා තිබෙනවා. එතකොට ඒ සාපරාධී ක්‍රියාවේ ශාරීරික අංගයේ බැලුවොත් එහෙම ක්‍රියාව බැලුවොත් එහෙම ක්‍රියාව කොටස් 13කින් දක්වලා තිබෙනවා ඊටම දීර්ඝ වශයෙන්. දැන් බැලුවාම එවැනි ක්‍රියාවන් සම්බන්ධයෙන් විවිධ පනත් අපේ රටේ දැනටමත් ක්‍රියාත්මක වෙනවා. ප්‍රමාණවත් නීති ප්‍රතිපාදන තිබෙන වැරදි පවා ත්‍රස්තවාදී ක්‍රියාව යටතට ඇතුළත් කරන්න මේ පනත් කෙටුම්පතෙන් උත්සාහ කරලා තිබෙනවා. එතකොට යම් ක්‍රියාවක් ත්‍රස්තවාදී ක්‍රියාවක් වෙන්නේ කොහොමද? එහෙම නැත්නම් ඒ ක්‍රියාවට අදාළ වෙනත් පනතක් තිබෙනවා නම් ඒ පනතට අදාළව ක්‍රියාවක් වෙන්නේ කොහොමද කියලා තීරණය කරන්න ඇත්තරම නීතිය ක්‍රියාත්මක කිරීම බාර වෙන්න පොලිසිය කුමන නිර්ණායක මතද තීරණය කරන්න කියන කාරණාව සම්බන්ධයෙන් තවම ඊටාම අවිනිශ්චිතතාවයක් තමයි තිබෙන්නේ. එතකොට ඒවා ක්‍රියාත්මක වෙද්දී තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි දන්නවා අපේ රටේ නීති කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා. දැනට මේ තියෙන ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා අපි දන්නවා. පහුගිය කාලේ ශිෂ්‍ය ක්‍රියාකාරීන් 3 දෙනෙක් අත්අඩංගුවටපත් වුණා. ඒකෙන් දෙන්නෙක්ව නිදහස් කරලා තිබෙනවා. ඔවුන්ගේ දීර්ඝ කාලයක් ඔවුන්ව රඳවා ගැනීමෙන් අනතුරුව. ඉතින් ඒ විදිහට පුද්ගලයන්ව අනවශ්‍ය විදිහට අත්අඩංගුවටපත් වෙලා රඳවා ගැනීමට ලක් වෙලා ඔවුන්ගේ නිදහස උල්ලංඝනය වෙන නීති පිළිබඳව ජනතාව විදිහට අපි සවිඥානික වෙන්න ඕන කියන එකයි අපගේ අදහස. ඊට පස්සේ බැලුවොත් එහෙම මේ පනත් කෙටුම්පතේ 10 11 වගන්තිවල ප්‍රතිපාදන ඊටාම පැහැදිලිව ප්‍රකාශනයේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය එක්ක බරපතල විදියට ප්‍රශ්නගත වෙන වගන්ති දෙකක්. දැන් අපි 2 වෙනි වගන්තියේ තිබෙනවා යම් අත්‍යවශ්‍ය සේවාවකට බාධාවක් වන ආකාරයේ ක්‍රියාවක් ත්‍රස්තවාදය කියලා. කොට වෘත්තීය සමිති කටයුතු වල නියැලීමේ අයිතිය පිළිබඳව ඒ වගන්තිය බරපතල විදියට ප්‍රශ්නගත වෙනවා. දැන් යම් වෙලාවක යම් විරෝධතාවයක් හෝ අත්‍යවශ්‍ය සේවාවක් කඩාකප්පල් වුණා කියලා යම් විරෝධතාවයක් ත්‍රස්තවාදී ක්‍රියාවක් විදියට නම් කළොත් එහෙම ඒ විරෝධතාවය ප්‍රවර්ධනය කරන්න මාධ්‍ය භාවිතා කරපු සමාජ මාධ්‍ය භාවිතා කරපු විවිධ ප්‍රචාරණ ක්‍රම භාවිතා කරපු අය පවා වක්‍රව ත්‍රස්තවාදය දිරිගැන්වුවා කියලා මේ පනත් කෙටුම්පතේ 10 වෙනි වගන්තියට ඇතුළත් වෙන්න පුළුවන්. එතකොට 11 වෙනි වගන්තියේ තිබෙනවා ත්‍රස්තවාදී ප්‍රකාශන පිළිබඳව යම් ත්‍රස්තවාදී ප්‍රකාශනයක් ළඟ තබා ගැනීම බෙදා හැරීම වගේ දේවල් වැරදි කියලා. කුමන හෝ මාධ්‍යයක් පාවිච්චි කරලා විද්‍යුත් වෙන්න පුළුවන්, මුද්‍රිත වෙන්න පුළුවන්, සමාජ මාධ්‍ය වෙන්න පුළුවන්, විවිධ මාධ්‍ය පාවිච්චි කරලා එවැනි දෙයක් බෙදා හැරියොත් ළඟ තියාගත්තොත් වැරද්දක් කියලා දාලා තියෙනවා. නමුත් ත්‍රස්තවාදී ප්‍රකාශනයක් කියලා කියන්නේ මොකක්ද කියන එක සම්බන්ධයෙන් මේ පනතේ නිශ්චිත අර්ථකථනයක් ඇතුළත් කරලා නැහැ. අවස්ථාවෝචිත සාධක අනුව තමයි ඒක සලකා බැලෙන්නේ. එතකොට කවුද ඒක තීරණය කරන්නේ? පොලිසිය. අපි දන්නවා අපේ රටේ ICCPR පනත යටතේ කලා නිර්මාණ පවා වාරණයට ලක් වෙන්න නැත්නම් ඒ කලා නිර්මාණ කරපු අය පවා අත්අඩංගුවටපත් වුණා. ඉතින් එවැනි ආකාරයෙන් මේ පනතත් ක්‍රියාත්මක වුණොත් එහෙම මේ රටේ කලා නිර්මාණ පවා නැත්නම් කලාවට සම්බන්ධ විවිධ ප්‍රකාශන පවා ත්‍රස්තවාදී ක්‍රියාවක් යටතට වැටීමේ අවදානමක් තියෙනවා, ඉඩක් තිබෙනවා. ඉතින් ඒක ඊටාම බරපතල ප්‍රශ්නයක්. ඉන් පස්සේ අපි බැලුවොත් එහෙම මේ පනත් කෙටුම්පතේ අපි දන්නවා රඳවා ගැනීමේ නියෝග නිකුත් කිරීමේ බලය තිබෙන්නේ ඇත්තටම ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරිවරයෙකුට නැත්නම් DIG කෙනෙකුට. එතකොට ඒක කලින් තිබුණේ ආරක්ෂක ඇමතිවරයාට. අපි විශ්වාස කරන කාරණාව තමයි පුද්ගලයෙක්ගේ නිදහස රඳවා ගැනීම කියලා කියන්නේ ඔහුගේ නිදහස අහිමි කරන කාරණාවක්. ඒ පිළිබඳව තීරණය ගත යුත්තේ අධිකරණය. ඒක විධායක හෝ නැත්නම් පොලිසියේ ක්‍රියාවක් නොවිය යුතු කියන එකයි අපගේ අදහස.
ඒකම අපි බැලුවොත් එහෙම මේ පනත් කෙටුම්පතේ තවත් එක විශේෂ කාරණයක් තිබෙනවා. මේක කලින් එකටත් වඩා බරපතල කාරණාවක්. යම් පුද්ගලයෙක්ව රඳවා ගැනීමේ නියෝගයක් යටතේ මහේස්ත්‍රාත්වරයෙකුට ඉදිරිපත් කළොත් ඒ මහේස්ත්‍රාත්වරයාට හැකියාව තිබෙන්නේ ඒ රඳවා ගැනීමේ නියෝගය බලාත්මක කිරීමට පමණයි. යම් අවස්ථාවක රඳවා ගැනීමේ නියෝගයක් නොමැතිව ඉදිරිපත් කළොත් ඔහු සම්බන්ධයෙන් යම් වරදක් කළ බවට මහේස්ත්‍රාත්වරයාට කරුණු අනාවරණය වෙන්නේ නැත්නම් සාක්ෂි නැත්නම් රටේ සාමාන්‍ය නීති අනුව නම් පුද්ගලයෙක් නිදහස් වෙන්න ඕන. නමුත් මේ පනත් කෙඩුම්පත යටතේ එහෙම නිදහස් වෙන්නේ නැහැ. ඔහුව අපමත මුදා හරින්න තමයි මහේස්ත්‍රාත්වරයෙකුට බලය තියෙන්නේ. දැන් බැලුවාම ඔහුව රඳව ගන්න කිසිම සාක්ෂියක් නැහැ, කිසිම කාරණාවක් නැහැ. එහෙනම් රටේ සාමාන්‍ය නීති අනුව නම් එවැනි අවස්ථාවක ඔහු නිදහස් කරන්න මහේස්ත්‍රාත්වරයාට බලයක් තියෙනවා. හැබැයි මේ පනත් කෙටුම්පත යටතේ එවැනි බලයක් ලැබෙන්නේ නැහැ. ඔහු අපමත මුදා හරින්න පමණයි බලය තිබෙන්නේ. ඒ පුද්ගලයා සම්බන්ධයෙන් තවදුරටත් විමර්ශන ක්‍රියාත්මක වෙන්න පුළුවන්. නඩු කටයුතු ඉදිරියට යනවා. එවැනි තත්ත්වයක් ඊටාම බරපතල තත්ත්වයක් විදිහට අපිට අඳුර ගන්න පුළුවන්. ඒකම අපි බැලුවොත් එහෙම මේ පනත් කෙඩුම්පතේ 61 වගන්තිය 61 වගන්තිය තිබෙනවා ඊටාම පැහැදිලිව පොලිසියට යම් යම් පුද්ගලයන්ගේ යාමේ ඊමේ අයිතිය සම්බන්ධයෙන් සීමා කරන්න පුළුවන් කියලා. ඒකේ පසුව දාලා තියෙනවා ඒකට මහේස්ත්‍රාත් අධිකරණයකින් අවසරයක් ගන්න ඕන කියලා. නමුත් අපි දන්නවා අපේ රටේ මිනිස්සුන්ට තියෙන අයිතිවාසිකම් සීමා කරන්න මේ රටේ කිසිම පාලන ආයතනයකට හැකියාවක් නැහැ. ඒක විධායකයටවත් පාර්ලිමේන්තුවට තිබෙන්නේ ඊටාම සීමා සහිතව අධිකරණයටවත් ඒ හැකියාව නැහැ. දැන් පුද්ගලයන්ගේ යාමීමේ අයිතිය සීමා කරන්න පොලිසිය කටයුතු කළොත් අධිකරණයට ගිහිල්ලා යම් නියෝගයක් ගන්න අනුමැතියක් ගන්න උත්සාහ කළොත් මේ යන්නේ ඒකපාර්ශ්විකව. දැන් යම් විරෝධතාවයක් වුණත් නතර කරන්න පුළුවන් එහෙම. එතකොට විරෝධතාවය කරන අයට මුල් අවස්ථාවේ අධිකරණයට කැඳවීමක් ලැබෙන්නේ නැහැ. හැබැයි නියෝගයක් අරගෙන නතර කිරීමේ හැකියාවක් තිබෙනවා. ඒ නිසා අපේ රැස්වීමේ අයිතිය, යාමේ ඊමේ අයිතිය උල්ලංඝනය වීමේ හැකියාවක් තිබෙනවා. ඊළඟට පැහැදිලි කරොත් මේ පනත් කෙටුම්පතේ අවසානයේ තිබෙනවා විවිධ නියම කියලා කොටසක්. පරිච්ඡේදයක් එකතු කරලා තිබෙනවා විවිධ නියම කියලා. ඒ විවිධ නියම කියන පරිච්ඡේදය කියවලා බැලුවම පේනවා මේ පරිච්ඡේදය සකස් කරලා තිබෙන්නෙම 2022 වර්ෂයේ අපි දන්නවා මේ රටේ ජනතාව දේශපාලන වශයෙන් විශාල වශයෙන් සක්‍රිය වුණා. ඔවුන් විවිධ ආකාරයෙන් විරෝධතා පැවැත්වූ ආණ්ඩුවට විරුද්ධව එවැනි තත්ත්වයන් වළක්වා ගන්න තමයි අපිට පැහැදිලිව පේන විදිහට මේ විවිධ නියම කියන පරිච්ඡේදය යටතේ ඇතුළත් කරලා තිබෙන්නේ. එතකොට 82 වගන්තිය යටතේ යම් සංවිධානයක් තහනම් කිරීමට ජනාධිපතිවරයාට බලයක් දීලා තිබෙනවා. එතකොට නියෝජ්‍ය පොලිස්පතිවරයෙක්ගේ නිර්දේශයක් යටතේ. එතකොට සංවිධානවල ක්‍රියාකාරීත්වය තහනම් කරන්න පුළුවන්, මුදල් ගලායම් තහනම් කරන්න පුළුවන්. මේ ආකාරයෙන් තහනම් කිරීමේ හැකියාව තිබෙනවා නිර්දේශයක් යටතේ. දැන් විධායක ජනාධිපති ක්‍රමය පවා අහෝසි වෙන්න කියන අහෝසි කරන්න ඕන කියන වටපිටාවක විධායක ජනාධිපතිවරයාව තවදුරටත් මේ පනත් කෙටුම්පතෙන් ශක්තිමත් කරලා තිබෙනවා. එතකොට 84 වගන්තිය යටතේ කියනවා ජනාධිපතිවරයාට අවශ්‍ය නම් ඇඳිරි නීතිය පනවන්න පුළුවන් කියලා පැය 24ක කාලයකට. අපි දන්නවා දැන් ඇඳිරි නීතිය පැනවීමේ හැකියාව තිබෙන්නේ මහජන ආරක්ෂක පනත යටතේ. එතකොට හදිසි තත්වයක් තුල දැන් මේ පනත් කෙටුම්පතෙන් උත්සාහ කරලා තිබෙනවා එවැනි හදිසි තත්වයන් පවා සාමාන්‍ය නීතිය යටතට ගෙනල්ලා දිගටම අකණ්ඩව පවත්වාගෙන යන්න. එතකොට රටම තිබෙන්නේ හදිසි තත්වයක තමයි හැමදාම. විශේෂ තත්වයන් ප්‍රකාශයට පත් කිරීමේ හැකියාවක් අවශ්‍ය වෙන්නේ නැහැ එහෙම වුණොත් එහෙම. ඊට පස්සේ 85 වගන්තිය යටතේ තිබෙනවා තහනම් ස්ථාන විදිහට යම් යම් ස්ථාන වලට ඇතුළු වීම තහනම් කරන්න පුළුවන් ජනාධිපතිවරයාට. අපි දැක්කා මේක පහුගිය කාලේ ජනාධිපතිවරයා කරන්න උත්සාහ කරා රාජ්‍ය රහස් පනත පාවිච්චි කරලා. හැබැයි ඒක නීති විරෝධී කියලා සමාජයේ ඒ පිළිබඳව ප්‍රාමාණික දැනුමක් තියෙන අය ඉතාම පැහැදිලිව ප්‍රකාශ කරා. දැන් ඒ කරන්න බැරි වෙච්ච දේ මේ පනතට ඇතුළත් කරලා තිබෙනවා. ඉතින් මේ විදිහට බැලුවාම අපේ අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය, වෘත්තීය සමිති කටයුතු වල නියැලීමේ අයිතිය, ඒකම අපේ යාමේ ඊමේ අයිතිය, සමාගමේ අයිතිය, රැස්වීමේ අයිතිය වගේ අයිතිවාසිකම් බරපතල අර්බුදයකට යනවා මේ පනත් කෙටුම්පතේ තිබෙන ප්‍රතිපාදනත් එක්ක. ඒ නිසා අපි මේ රටේ ජනතාවට කියන්න කැමති මෙවැනි පනත් කෙටුම්පත් ඔබගේ මූලික අයිතිවාසිකම් සහ නිදහස එක්ක බරපතල ආකාරයෙන් ගැටෙනවා. ඒ නිසා මෙවැනි පනතක් ක්‍රියාත්මක වුණොත් එහෙම අපේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතීන් භාවිත කරලා ආණ්ඩුවක් විවේචනය කරන්න අපිට තියෙන අයිතිය නැතුව යන්න පුළුවන්. ඒ නිසා මෙවැනි පනත් කෙටුම්පත් සම්බන්ධයෙන් අපි අපේ දැඩි විරෝධය පළ කරන්න අවශ්‍යයි. ස්තුතියි. ජයන්ත දියන්තගේ මාත්‍ර සිද්ධාන්ත වෙනවා. මම කැමති සකුන්තලා කදිරකර මහත්මියට ආරාධනා කරන්න. ඊටාම කෙටියෙන් එතුමගේ අදහස එකතු කරන හැටියට.
Good morning. My name is Sakuntala Kadirgama, and I'm from the Law and Society Trust. I want to say that we categorically oppose the Anti Terrorism Act, just as we have opposed the Prevention of Terrorism Act that it tries to replace. I want to talk a little bit about the context in which this Anti Terrorism Act is being drafted. There has been a lot of criticism on the PTA, the Prevention of Terrorism Act. This has not prevented terrorism. It has led to many human rights violations. It has been a disgrace that Sri Lanka has kept it on its statute books for well over 40 years. We are about to disgrace ourselves even more if we pass the Anti Terrorism Act, which has all the elements or most of the elements of the PTA, with a few additional elements which are even more dangerous. I think Jayanta has already spoken about how vague the definition of terrorism is and how we have made it possible through this bill for police officers to now really exercise sort of quasi-judicial powers in determining who is a terrorist who should be picked up. This is very arbitrary, very vague, and will lead to abuses. I want to remind the government of Sri Lanka that we have signed on to many international covenants and conventions. Once we sign on to them, they become our covenants. They're not just something out there with the international community. We have read them, we have accepted the values, the principles, and the wording, and it is our obligation to enforce it. None of these human rights conventions are respected through the PTA, and they will not be respected through the Anti-Terrorism Act as well. So I think we cannot replace one poisonous piece of legislation with a more poisonous piece of legislation. I also object to the fact that we are trying to pass this law to hoodwink ourselves and the world that we are getting rid of the PTA with the anti-terrorism law and that it's going to be better. This is like putting not just old wine in new bottles, it's putting old poison in a new bottle with a little extra poison as well. Now, why do I say this? I think we've talked about how arbitrary, how this will be subject to arbitrary abuse. Authoritarianism, it gives the president far too many powers. And the president surely recognizes that for over the last 20 years, people have been talking about the control of executive powers. And he himself promised in 2015 that he would remove the powers of the executive presidency. But we are now increasing them. So I think that is wrong. I also think that if we are doing this to show the international community that we have a change of heart, we are not convincing them, we are not convincing anyone, because they also read our laws, they read the debates and public discussions going on about it, and they know that this is more, really not a serious or the honest piece of legislation. So I think we will not serve ourselves well. We will not get GSP plus if we pass this law. So I think this is another reason why it should not be passed. I have one more point to make, that I also urge the government not simply to pass laws to get GSP plus, but to pass laws that truly improve the lives of our citizens. If only our politicians lived under some of the laws that they have enacted, they will know how harsh they are and how abusive they are and how counterproductive to human rights protections. Thank you. Thank you, Satu. I think I wish to invite Mr. Atula. He's representing trade union. මම MDR අතුල රජයේ මුද්‍රණ ශිල්පීන්ගේ සංගමයේ උපදේශක සහ ප්‍රජාතන්ත්‍රවාදී රාජ්‍ය සේවා වෘත්ති සමිති සම්මේලනයේ ලේකම්. විශේෂයෙන්ම අද වෙනකොට ඒකාධිපති ස්වරූපයක් ගනිමින් තමයි මේ ආණ්ඩුව කටයුතු කරන්නේ. මොකද එක පුද්ගලයෙක් වටා බලය තහවුරු කර ගැනීමේ ක්‍රියාවලියක් තමයි අද ආරම්භ කරලා තියෙන්නේ, විශේෂයෙන් මේ ප්‍රතිශස්ත පනත හරහා. ඒ වගේම තමයි මෙවැනි ආණ්ඩු බිහිවීමේදී
විශේෂයෙන්ම අපි දකිනවා මැතිවරණ සිතියම අකුලා දමන. එහෙම නැත්නම් ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය අහිමි කරනවා. ඉතිහාසයේ අපිට හොඳට පාඩම් කියලා දීලා තියෙනවා මෙවැනි ආකාරයට මැතිවරණ සිතියම් අකුලා ගැනීමේදී ඔවුන්ට අන්ත පරාජයන්ට පත් වෙලා තියෙනවා. විශේෂයෙන්ම 1970 පත් වෙච්ච සමගි ජන ආණ්ඩුව 1977 වෙනකන් අවුරුදු දෙකකින් කල් තැවීමත් එක්ක පැවති මහජන ඡන්දයෙන් ආසන 8කට බැස්සා. ඊට පස්සේ ජේ.ආර්. ජයවර්ධන ආණ්ඩුව 1981 විශේෂයෙන්ම සංවර්ධන සභා පනත සංවර්ධන සභා ඡන්දය තිබ්බා යාපනයේ ප්‍රදේශයේ කරපු ඒ අකටයුතු විශේෂයෙන්ම ඡන්ද පෙට්ටි උස්සලා දැමීම් නැත්නම් වෙනත් ඡන්ද පෙට්ටිය ඇතුළත් කිරීම සඳහා කටයුතු කළා. ඒ සංවර්ධන සභා ඡන්දයෙන් ඔවුන්ට ජයග්‍රහණය කරන්න උත්සාහ කළත් යාපන ප්‍රදේශ ඔවුන්ට ලැබුණේ නැහැ. ඊට පස්සේ තමන්ගේ බලය 6න් 5ක බලයක් තිබිලත් තවදුරටත් තමන්ගේ බලය පවත්වා ගැනීම සඳහා 1982 ජනමත විචාරණය ගෙනාවා. ජනමත විචාරණය හරහා ප්‍රජාතන්ත්‍රවාදීන් අයිතීන් යම් කිසි විදියට කප්පාදුවක් වුණා. ඊට පස්සේ මොකද වුණේ? එහි ප්‍රතිඵලයක් විදියට උතුරේ සටන්කාමීන් නැගී සිටීමත් 88 89 කාලේ දකුණේ තරුණයන්ගේ නැගිටීමක් සිද්ධ වුණා. මේ ආකාරයට ඊට කටයුතු කරද්දී ඊට පසුව ඔවුන්ටත් ඡන්දයකට මුහුණ දෙන්න වෙලා අන්ත පරාජයකට පත් වෙන්න වුණා. ඒ වගේම තමයි අපි දන්නවා 2015 පාදේශ සභා ඡන්දය උපක්‍රමශීලීව කල් දැම්මා. ඒ වගේම පළාත් සභා ඡන්දය අදටත් නැහැ. හැබැයි ඔවුන්ටත් ප්‍රතිඵලයක් දුන්නා. පළාත් පාලන ඡන්දයේදී අන්ත පරාජයකට පත් වුණා. ඊට පස්සේ ඒකේ දිගුවක් ලෙස අද වෙනකොට නැවතත් පළාත් පාලන ඡන්දය කල් දාලා තියෙනවා. ඒ කල් දාලා විතරක් නෙමෙයි අධිකරණ තීන්දුවලට පවා පයින් ගසමින් තමයි සිටින්නේ. විශේෂයෙන්ම ජනාධිපතිවරයාගේ ජනාධිපති මුක්තිය පාවිච්චි කරමින්. ඒක නිසා විශේෂයෙන්ම ඔවුන්ටත් ඉදිරියේදී සිද්ධ වෙන්නේ අතීතයේ වෙච්ච විදිහට අන්ත පරාජයන් වලට පත්වීම. ඒක නිසා මහ ජනතාවගේ අයිතියට අතපොවන සෑම ආණ්ඩුවකටම සිද්ධ වෙනවා මහ ජනතාවගේ ප්‍රතික්ෂේප වීමට ලක් වෙන්න. ඒක තමයි ස්වභාවය. ඒම නිසා අද වෙනකොට මම හිතන්නේ 25 වෙනිදා ඡන්දය තියන්න තිබෙනවා. ඒක කල් දාලා තියෙනවා. ඒක දින නියමයක් නොමැතුව කල් දාලා තියෙනවා. මුදල් අමාත්‍යාංශයේ ලේකම්වරයා මහ භාණ්ඩාගාරයේ ලේකම්වරයා අධිකරණ තීන්දුවට ගරු නොකොට මුදල් ලබා නොදීම නිසා අද එම මැතිවරණයක් දින නියමයක් නැතුව කල් දාලා තියෙනවා. මෙවැනි ආකාරයට මේ ජන මතයට ඇහුම්කන් දෙන්නේ නැතුව ජනතාවගේ පරමාධිපත්‍ය අකුලමින් කටයුතු කරන මෙවැනි ආණ්ඩු සූදානම් වෙන්නේ ඒකාධිපති වේරුවෙන් දඟලන්න. ඒක හොඳටම සාක්ෂාත් වෙනවා අද වෘත්තීය සමිති. විශේෂයෙන්ම වෘත්තීය සමිති මර්ධනය කිරීම තමයි මේ ප්‍රතිසත්ත්ව පනත හරහා තියෙන්නේ. ඒ හරහා වෘත්තීය සමිති ක්‍රියාවලියම අඩපණ වෙනවා. කිසිම ඉල්ලීමක් ඉල්ලන්න හම්බ වෙන්නේ නැහැ. එහෙම තිබෙද්දි ඊයේ ජනාධිපතිවරයා විශ්වවිද්‍යාලයේ ආචාර්යවරුන්ගේ සමිති සම්මේලනයේට අභියෝගයක් කරනවා. මේ වෘත්තීය ක්‍රියාමාර්ගය අකුල ගන්න. අකුල ගත්තේ නැත්නම් දේපල පවා අහිමි කරනවායි කියන තර්ජනාත්මකව ඔහු ප්‍රකාශ කරනවා. අපි ඊටාත්ම කනගාටු වෙනවා ජනාධිපතිවරයා මේ ප්‍රශ්නේ ඇති කළේ ආචාර්යවරුද? මේ බදු ක්‍රමයේ ඇති කළේ ආචාර්යවරුද? එතකොට ආචාර්යවරු යම් කිසි විදියට ප්‍රකාශයක් කළා මේ ලක්ෂ්‍ය සීමාව වැඩි කරලා බදු යවත්තට කමක් නැහැ කියලා සාධාරණව උන් කටයුතු කතා කළා. ඒක සඳහා ඇහුම්කන් නොදී අද රටේ මහජනතාව විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ට එරෙහිව පොළඹවමින් අද ඔවුන්ව වෛරින් කාර්යයන් විදියට පත් කරමින් මේ ආණ්ඩුව සූදානම් වෙනවා දැන් ආචාර්යවරු දඩයන් කරන්න. එතකොට වෙන්නේ මේ බුද්ධිමතුන් ලංකාවේ ඉඳීද? බුද්ධිමතුන් සියලු දෙනා විදේශගත වෙයි. අන්තිමේදී වෙන්නේ අපිට ඇත්තටම උගතුන් නැති රටක් බවට මේක පරිවර්තනය කිරීම තමයි රාජපක්ෂ ආණ්ඩුවේ සූදානම. ඒ පිළිබඳව ඇත්ත වශයෙන්ම අපි කනගාටු වෙනවා. අද කැබිනට් මණ්ඩලයේ තියෙන්නේ පිට්ටනි තහනම් කරන යෝජනා තමයි ගේන්නේ. එච්චරට පල්ලෙහාට ඇවිල්ලා. අද ගෝල් පේස් පිටිය කිසිම දෙයකට ගන්න බෑ ආගමික කටයුතු වලට හැර. එහෙම නීතියක් ගෙනහලා කැබිනට් මණ්ඩලය මෙවැනි පහත් තත්ත්වයට පත් වෙන්න ඕනිද?
ඒ මොකද මහජන ඒකරාශීවීම වළක්වන්න. මොකද දැන් දැඩි පීඩනයක් මේ සමාජය තුළ තියෙනවා. ඒක ඉස්මතු වෙනකොට ඒකට එරෙහිව කටයුතු කිරීම සඳහා ඊට සූදානමක් ලෙස තමයි මේ යම් යම් ස්ථාන තහනම් කරන්න. ඉදිරියේදී අපිට මහපාර යන එකත් තහනම් කළොත් පුදුමයට යන්න දෙයක් නැහැ. ඒක නිසා විශේෂයෙන්ම අපි කියනවා මේ මහජනතාවගේ අයිතීන් වලට අතපොවන්න නැතුව මේ ඒකාධිපති වියරුවෙන් වහම ඉවත් වෙලා ප්‍රජාතන්ත්‍රවාදී ප්‍රවාහයට ඇවිල්ලා ප්‍රජාතන්ත්‍රවාදී අයිතීන් ලබා දෙන්න කියන ඉල්ලීම කරනවා. සුදී කැමති ජෙෆ්රි අලගරත්න මහත්මයාට අදහසක් එකතු කරන්න. Well, considering the Anti-Terrorist Act, while it is an act that should never come into being because of many bad and anti-democratic provisions, what the fundamental question I have is, do we need an anti-terrorist law at all? If you look at the Human Rights Commission, they have recommended that the existing laws with proper modifications can be used to meet terrorism. Of course, a country has to protect itself against possible terrorism or terrorist attacks. But do we need this law? Or does not existing law, as the Human Rights Commission say, provide ample scope with certain modifications to cover such a thing? And do we have terrorism today? What do we have today? We have protests, we have freedom of expression, where persons are protesting at certain measures against the government. So that we don't have any terrorist activity as such, because the government claims it has wiped out LTTE terrorism. And Islamic extremists who staged the Easter Sunday bombing, not the Islamic community as such, have also gone silent. So do we need it at all? Because we must remember that the PTA, the cry for the PTA to be repealed, to be got rid of, because it was used against minorities, used against first the northern and eastern Tamils. And did that stop LTT activity? No. Then it was used against the Muslims. It was also used against political opponents. And did it stop all this activity? On the contrary, you have the persons in power who funded the LTT, who funded Zahran's group. So having laws is not going to help us if it's only going to be used against certain targeted persons who are perceived as opponents of the government. Because all we have had for the last day is the Aragale, which says get rid of 225. And if you look at the PTA, it came as a temporary provision. Now it's gone into it for 40 years. What we want is a repeal. And there's no need, as far as I am concerned, speaking for myself, for an anti-terrorist act. Definitely not this particular law. The provisions, firstly, the fundamental thing wrong about this law is its very broad definition of terrorism. So as I speak today, where we say we want, even we could be branded as terrorists, because we are asking the government not to pass this law. The definition of terrorism is where you try to do something to make the government not do or do something. So we could be branded as terrorists. And they've also brought in things like religious hatred, speeches. What they did was they arrested a poet from Mana who had written, an Islamic poet who had written something, but people who from platforms spoke of religious extremism to attack the Muslims have not been arrested. So, in other words, it's a selective use of this type of law. And they have brought everything into this law where the definition is so wide that unions can be arrested for protesting on the streets. Anybody can be arrested for saying, I don't agree with the government because they have done something that is anti-democratic. And we must change this law. So that, first of all, the ATA Act itself suffers from a bad definition of terrorism. A very broad, wide definition which can catch up anything and anybody. That's the first fundamental problem. The next problem is, the significant problem is, now all this is given the powers of a detention order
are given to a DIG. Now we know we have the highest rates of police impunity in the world, torture of persons in custody. We know the police force has been the tool of the politician. So when the police force does not enjoy that confidence, why do you give it to a DIG to impose a detention order and it can go up to 12 months? Right? Previously, it was the Secretary of Defense. Now we have 63 DIGs, I'm told, all over the country. And one does not know. Now, if, for example, you do something in Colombo and the DIG in Colombo who is not in favor of reaching a DO, you can get a DO issued by the DIG in Matra saying this guy is a terrorist and lock him up. So there's no clarity. And anyway, to give powers of detention order to the police, which does not enjoy the confidence of the public and has not discharged its duty impartially and objectively, is a serious matter. That is the important thing. Then also, you have the powers of the president under Section 82. He can proscribe organizations, he can resort to confiscation of property, he can put restriction orders. The clamor for so many years has been to abolish the presidency. Why do we want now to give that so-called presidency, which we want to abolish, greater powers? Even under the previous law, curfew orders, emergency has to go before Parliament. And it has to be approved by Parliament under the Public Security Act. Now, he can do it directly. So there is restriction, curfew, can have confiscation of property. There is also the death sentence that can be imposed. There is, or if you find, now we have a moratorium from 1976 or 79, there is no carrying out of the death sentence. Worldwide, there is a condemnation of the death sentence for being a cruel form of, inhuman form of punishment. And in fact, this present president, in a case before the Supreme Court, has given an assurance that he will not sign any other death warrants, though the death penalty is there on the law. So you have this problem of the type of punishments, all these being vested in a person like the president. I'm not going to go into the fact of whether the government has lost its mandate or whether this president was an unelected president or whether he has a proper mandate. But if you look at the very laws, and also the Attorney General here becomes some sort of a puppet in the hands of the executive. Because the Attorney General can, if a person is prepared to plead to a lesser offense, not causing death or murder, can send him for rehabilitation up to 20 years. So if you're under the threat of being locked up indefinitely and you say, no, I will say, I'm sorry, I will accept a lesser offense, you can be sent to rehabilitation. And who's going to rehabilitate you? The army and the police. They are going to rehabilitate you. Look at also the question of, there is a board of review where you can go and challenge a DO or say that this is wrong. Who is the board of review? Secretary, Minister of Defense. And who are the other members? Persons who have achieved eminence in fields of law and all, to be decided by the president. So we have all of us are eminent people, aren't we? So you have lot of eminent people from whom you can select. We have so many commissions appointed with so many retired judges. All those people, I assume, are eminent. But the question is, it's left in the hands of the president as to decide who is this eminent fellow who is going to sit on the board of review. So when you look at all this, the Anti-Terrorism Act, my personal view is that it violates all rules of democracy, fundamentals of democracy, and does not is something that should not be passed. And a very fundamental thing is that very definition lends to arbitrary acts. I'm not talking about reasonableness or unreasonableness. An arbitrary act which is capable of being done by a DIG or the president or any police officer to search and interrogate or arrest, if it can be arbitrary because the definition is so broad and vague, if it's arbitrary, that fundamentally offends the rule of law, because the rule of law is against anything that is arbitrary. Arbitrary is different from unreasonable. Yeah. So that my personal view is that the Anti-Terrorism Act should not come into effect, and we can do without it
the repeal of the PTA is necessary and it has been assured. And if we undermine democracy, democracy is as important as economic progress. And if we undermine a democracy, we will have this continuing problem of this rotten political culture continuing throughout the next decades or so. Thank you. මම දන්නවා මේ මාධ්‍ය සාකච්ඡා හුඟක් දිග වුණාම ටිකක් අමාරුයි. නමුත් අපිට වෙනස් මත කීපයක් මිතාම කෙටියෙන් හරි ගන්න සිද්ධ වෙනවා. මොකද පුළුල් පරාසයක කණ්ඩායමක් ඉන්න නිසා ඉතාම කෙටියෙන් මම කැමති විනිවිදමු කණ්ඩායම අපිට එකතු වෙලා ඉන්නේ. අය අතරම වෙනම ශේෂ්ත්‍රයක් IT ශේෂ්ත්‍රය නියෝජනය කරමින් අපිට එකතු වෙලා තියෙන්නේ. ඉතාම කෙටියෙන් අදහසක් එකතු කරලා හරි ඕකේ බොහොම ස්තුතියි රෝහණ මම සංජය කරුණාසේන විනිවිදුම සංවිධානයෙන් මම සහභාගී වෙන්නේ අපි පෙනී සිටින්නේ ප්‍රජාතන්ත්‍රවාදය ශක්තිමත් කිරීමට අපි කොහොමද තාක්ෂණය යොදා ගන්න ඕන කියන එක ගැන. එතකොට මම මේකට කරුණු දෙකක් එකතු කරන්න කැමතියි මේ සාකච්ඡාවට. පළවෙනි දේ තමයි මේ ආණ්ඩුවෙන් මේක ගැන කියන ප්‍රධාන දේ තමයි අපි මේක ගේන්නේ මහජනතාවගේ ආරක්ෂාවට කියලා. ඒක හොඳයි. ආරක්ෂාව ගැන කතා කරන එක. නමුත් මේක දිහා අපිට බලනකොට බලන්න වෙනවා දැනට තියෙන නීති දැනට තියෙන ඒ විධිවිධාන කොහොමද පාවිච්චි වෙලා තියෙන්නේ කියන දේත් අපිට සලකන්න වෙනවා. සහ කලින් අපේ නීතිඥ මහතුරු කිව්වා වගේ දැනට තියෙන නීති වලින් මේ දේ කරන්න බැරිද කියන ප්‍රශ්නේ. මොකද අපි අපේ ඉතිහාසය දිහාම බැලුවොත් අපි දකින්න දේ තමයි ප්‍රශ්න ආවහම ඒ ප්‍රශ්න මූලිකව කොහෙන්ද එන්නේ කියලා අපි හොයා බලනවද? රූට් කෝස් එක බලනවද? බලලා ඒ මූලික ප්‍රශ්නය විසඳනවද? එහෙම නැත්නම් ඒ ප්‍රශ්නය නිසා අපිට දැනෙන දේවල් වලට උත්තර හොයනවද? දැන් ඔහොම දෙයක් කර ඔහොම ක්‍රියාවලියක් අවුරුදු 75ක් තිස්සේ කරගෙන ඇවිල්ලා නෙවෙයිද අපි බෑන්ක්‍රප්ට් වෙච්ච එහෙම කඩාගෙන වැටුණු තැනකට වැටුණු රටක් උනේ. ඉතින් අපි ඒ දේම නම් නැවත මේ කරන්නේ ආර්ථිකය ගැන ඒ දේවල් කර ඇවිල්ලා මුළු රටක්ම අපි ඊටාම අමාරු තැනකට ඇදගෙන වැටුණා. දැන් සමාජීය දේවල් වලටත් අපිට පේන්නේ ඒ වගේ දේවල්ම තමයි දිගට කරගෙන යන්නේ. ප්‍රශ්නේ මුල කොහෙද? ඒක විසඳන්න මොකද්ද අපි කරන්න ඕන විද්‍යාත්මක පියවර කියන දේ බලන්නේ නැතුව මේ ඉස්මතු වෙන දේවල් මර්ධනය කරන්න යම්කිසි හේතු කාරණා ගේන බවක් තමයි අපිට පෙනී යන්නේ. ඊටත් වඩා එහාට ගිහිල්ලා පේන දේ තමයි මේවා භාවිතය දිහා අපි බැලුවාම මාත කාලේ භාවිතා වෙලා තියෙන දේ දිහා බැලුවාම මිනිස්සු යහමගට ගන්නද මේ හදන්නේ මිනිස්සුන්ගේ පලි ගන්නද මේ හදන්නේ. යහපත් සමාජයක් කියන්නේ මිනිස්සු යහමගට ගන්න සමාජයක් මිසක්කා මිනිස්සුන්ගෙන් ගුණ එක දේවල් හිතේ තියාගෙන ඉඳලා ඒවයින් මිනිස්සුන්ගෙන් පලිගන්න හදන සමාජයකට නෙමෙයි. දැන් මේ වගේ දෙයකට ආශිර්වාද කරන අනිත් අයටත් කන්නාඩි ඉස්සරහට ගිහිල්ලා හිතන්න කියලා මම කියන්නේ අන්න ඒ දේ. අපි මිනිස්සුන්ගෙන් පලිගන්න හිතනවා නම් මට ඕක ප්‍රශ්නයක් නෑ. ඕක ඔන්න එහෙ වුණාවේ. ඒකේ ප්‍රශ්න තියෙන්නේ අරයට කියලා හිතනවා නම් ඒක තමන්ගේ දිහාට එන දවසට තමන් වෙනුවෙන් කතා කරන්න කවුරුත් නැති වෙයි කියන දේත් අපි කල්පනා කරන්න ඕනේ. ඉතින් ඇයි අපි මේ ප්‍රජාතන්ත්‍රවාදය ගැන මෙච්චරම වද වෙන්නේ කියන දේ මම පැහැදිලි කරන්නත් කැමතියි. මොකද මේ හැමදේම අපිට පේනවා එන්න වෙන්නේ ඡන්ද පස්සට දානවා දරුණු නීති ගැනලා ඒ ගැන තියෙන කතා කරන්න තියෙන නිදහස නැති කරගෙන යනවා නම් ඒ කියන්නේ අපිට ප්‍රජාතන්ත්‍රීයව හැසිරෙන්න තියෙන අවකාශය අඩු කරගෙන රටක් හැටියට අපි ඒකාධිපති වාදයකින් පාලනය වෙන රටකට යන්න හදන්නේ. ඉතින් සම්කිසි කෙනෙක් කියන්න පුළුවන් ඒක ප්‍රශ්නයක් නෑ අපිට කන්න බොන්න තියෙනවා නම් ඒක හොඳයි කියලා. නමුත් ලෝක ඉතිහාසය බැලුවාම අපිට පැහැදිලිව වෙන දේ තමයි මිනිස්සුන්ගේ සහභාගීත්වයක් නැතුව මිනිස්සුන්ගේ කැමැත්ත ගැන හැඟීමක් නැතුව ඒ ආකාරයේ ක්‍රමවේද භාවිතා කරන සියලුම රටවල් වල අන්තිමට සිද්ධ වෙලා තියෙන්නේ සමාජයේ යම්කිසි පිරිසක් සුඛෝභෝගීව ඉන්න පුළුවන් නමුත් විශාල පිරිසක් ඊටාම දුක් සහගත ආකාරයෙන් ජීවත් වෙන රටවල් බවට ඒ රටවල් පත් වෙලා තියෙන එකට ලෝක ඉතිහාසයේ සහ දැනටත් ඕන තරම් උදාහරණ තියෙනවා. එතකොට අපි කල්පනා කරන්න ඕනේ අපි ඒ වගේ මාර්ගයකට යන්න මේ රට යන්න දීලා පස්තට වෙලා ඉන්නවද?
එහෙම නැත්තම් හැමෝටම සතුටෙන් ඉන්න පුළුවන් රටක් හදන්න අපි මැදිහත් වෙනවද කියන එක. එතකොට අපිට පැහැදිලිව පේන දේ තමයි ප්‍රජාතන්ත්‍රවාදී පාලන ක්‍රමයක් ඇතුලේ පමණයි ඒ හා සම්බන්ධ අපිට පැහැදිලි විශ්වාසයක් තියන්න පුළුවන්. එතකොට අපි මේ දක්වාත් ඒ මාර්ගය හරියට ආපු නැති බව අපිට පේනවා මේ රට දැන් තත් වෙලා තියෙන තත්ත්වය හැටියට. ඊට අමතරව ගන්න ක්‍රියාමාර්ග මේ වගේ නීති මගින් ගන්න ක්‍රියාමාර්ගවලුත් අපිට පේනවා අපි තාමත් යන්නේ ඒ පාරමයි කියන එක. ඉතින් ඒකින්ද මම හැමෝගෙම ඉල්ලීමක් කරන්නේ මේකට අපි මැදිහත් වෙන්න ඕනේ. මේ පාරේ යන්නේ නැතුව මේ රට හරි පාරට ගන්න අපි හැමෝම ඉදිරිපත් වෙන්න ඕනේ කියන එක. නිශාන්ත මහත්තයා ඉතාම කෙටියෙන් විනාඩි 2කින් ඉවර කරනවා නම් කැමතියි. Thank you. සිල් දෙනාටම සුබ උදෑසනක්. මම හිතන්නේ අපේ නීතිඥ මහත්වරු මේ ත්‍රස්ත විරෝධී පනතේ තියෙන භයානකම ඉතා හොඳින් පැහැදිලි කළා. ඒ නිසා අපි එතනට යන්නේ නැතුව හිතුවොතින් ප්‍රජාතන්ත්‍රවාදී රටක ප්‍රජාතන්ත්‍රවාදයේ සුරක්ෂිත විය යුතු තැනක ඒ සමාජයක මූලික වශයෙන් පුරවැසියෝ, සිවිල් සමාජය, බහුජන සංවිධාන, වෘත්තීය සමිති සහ ප්‍රජාවට ඉඩක් තියෙනවා, අවස්ථාවක් තියෙනවා රාජ්‍ය ක්‍රියාකාරීත්වය කෙරේ ප්‍රශ්න කරන්න. ඒ වගේ මේ ජනතාවට එකතු වෙන්න. ඒ වගේ උන්ගේ ප්‍රකාශනයන් කරන්න. ඒ වගේ මේ සම්බන්ධ තමන්ගේ විරෝධය පළ කරන්න. එතකොට මේ ප්‍රජාතන්ත්‍රවාදයේ නාමයෙන් අපේ රටේ පාලකයෝ මේ මොහොතේ මේ ත්‍රස්ත විරෝධී පනත හරහා ඒ සාමාන්‍ය ජනතාවගේ විරෝධය, සාමාන්‍ය ජනතාවගේ සාමකාමී එකතු වීම, අදහස් ප්‍රකාශනය ත්‍රස්තවාදී ක්‍රියාවක් ලෙස දකිමින් ඒ සඳහා තියෙන නීතිමය ප්‍රතිපාදන පාවිච්චි කරමින් එවැන්නකට තියෙන ඉඩ මග හසුරවන දරුණු පනතක් විදිහට තමයි අපි මේක දකින්නේ. ඒ නිසා මේ මොහොතේ අපි විධායක එවගේ අධිකාර අමාත්‍යතුමා ඇතුළු සියලුම ව්‍යවස්ථාදායකේ නියෝජිතයන් ඉල්ලා සිටින්නේ මෙවැනි පනතක් ගෙනල්ලා ජනතාවට තිබෙන ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය නැති කරන්න එපා. දැනටමත් ඔබ මේ රටේ මැතිවරණ කල් දමමින් වෙනත් ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමයේ මිනිස්සුන්ට අදහස් ඉදිරිපත් කරන අවස්ථා අහුරමින් ඒ සියල්ල කරන අතර මෙවැනි පනතකින් ඉතාම දැඩි බලපෑමක් සිද්ධ වෙනවා. ඒ නිසා අපි දැඩිව ඉල්ලා සිටින මේ සංවිධාන සියල්ල එකමුතුව මේ මොහොතේ ඉල්ලා සිටින්නේ එවැන්නකට යන්න එපා. ප්‍රජාතන්ත්‍රවාද ආරක්ෂා කරමු. ප්‍රජාතන්ත්‍රවාද සුරක්ෂිත කිරීම ඔබේ වගකීමයි කියන අදහසයි මේ වෙලාවේ අපි මතක් කර සිටින්නේ. බොහොම ස්තුතියි. මම නිශාන්ත ප්‍රීතිරාජ්, දේශෝදය ව්‍යාපාරයේ ජාතික සංවිධායක. I'm Nadishani Pereira, the Executive Director of Transparency International Sri Lanka. I think my colleagues here explained very well the nature of this proposed anti-terrorism bill. It is clear that these provisions have been made not really to target and penalize or prevent acts of terrorism, but rather to confer a broad range of power well above already what the executive has, to basically curtail civic space, curtail all types of democratic rights that we essentially need. Now, this bill is being proposed in a context where the country has faced a bankruptcy, and people from all walks of life in this country came together last year, linking the economic crisis and bankruptcy with the governance, saying that there was a governance issue, it was the entrenched corruption, lack of accountability, and the wrong decisions and mismanagement of economy that led to the crisis. And it is widely accepted. There is even the government or no party says that there is no corruption. In fact, the IMF agreement highlights the importance of ensuring critical anti-corruption reform in order to actually recover from where we are. Now, it is essential, therefore, that at this time for the country, we need to be able to have a context where the people need to be able to hold the government, the public officials accountable
for every act they do right now to bring the country back to where it needs to be, to recover the economy. Every dollar we are getting right now is so precious for us. People are dying, people are suffering because without having access to their basic needs, country is suffering, and every decision that the government will take is critical. And it is normal that when you have power, and but when there are no checks and balances, or if people cannot seek clarity, ask information, or hold the parties accountable, then the capacity, the prevalence of abuse will be there. In fact, it is as long as if these international or financial institutions or our international community that is promising essential critical support for us right now, if they want to see that actually the expected benefit comes from the precious public money that they are giving to our nations, then they have to ensure that the people of Sri Lanka, including citizens, trade unions, activists, civil society, media, they need to have the kind of environment where they can question the decisions of the government. They can seek information, the right to information. They can protest when decisions are not being taken for the best interest of the country and the people. Now, what this act seeks to do is to take away that space. In fact, take away in the most harsh possible way. Take away by creating a chilling effect that you can be arrested, you can be detained by just a police officer simply for questioning these things, simply for expressing your opposition to the decisions of the government. Now, this is the opposite of what the environment needs to be if this country has to recover from an economic point of view. Now, it is an illusion to think that we can achieve the economic goal while compromising or taking away democratic space or the rights of people. It does not stand. It's not reality. I mean, it is understood that the country is in a situation of kleptocracy, and these kind of tactics are like seems very common. You see this like textbook type tactics that are done by corrupt people to ensure their power, is to ensure that people can't question. You scare people away. So this is our concern. We call upon the opposition parties, all political parties, legislators, do not think that you will not be affected by this. Your ability to dissent, in fact, your duty to dissent and to question government and to seek accountability will be threatened. We call upon all citizens, including business community, to stand strong to oppose this very blatant move to dismantle whatever the democracy we have. In fact, we see a very harsh regrettable democratic deficit that's happening in the country, and this is only going to intensify it. So we call upon the government to actually not go forward with this, and actually to uphold the international standards that it is saying that it will, because actually this act goes against all international standards. A good criminal law needs to be narrow and specific, so that actually the judiciary or the lawyers can identify the wrongdoer. In fact, what this does is you make it so broad, and you take away that entire presumption of innocence. So this is where this is what I feel, and we asking our government and all parties that are looking at the recovery of this country to consider, to take note of this bill and to actually retract on this. Thank you. මම ආසිරි පී පෙරේරා විශ්‍රාමික මහානායක රදුකුරුතුමා ශ්‍රී ලංකා මෙතෝදිස්ස සභාවේ. අද ශ්‍රී ලංකාව බොහොම
උනන්දුවෙන් බලා සිටිනවා මේ රටේ ආර්ථිකය නැවත වර්ධනය වීමක් ගැන. දැන් අපට IMF එකෙන් උපකාරයක් ලැබෙමින් පවතිනවා. ඒවගේම පෙට්‍රලුත් අඩු වෙලා තිබෙනවා. දැන් මේවා අපිට අර නිකං නිර්වින්දනය කරන්නාව බේත් වගේ කාරණාවක්. එවැනි අවස්ථාවල් වලදී බොහොම ගැඹුරු ශල්්‍ය කර්මයනොත් කරන්ට හැකියාව තිබෙනවා. දැන් අප අද මෙහිදී කතා කලා වූ මේ ප්‍රතිත්‍රස්ත පනත අන්න එවැනි අවස්ථාවකදී මේ රටට හඳුන්වා දෙන්න දෙයක්. ජනතාව දැන් ටික කවුරුදුත් සමරලා ටික සන්තෝසෙන් ඉන්න වෙලාවේ ජනතාවගේම නිදහස ජනතාවට තිබෙන්නාව ප්‍රජාතාන්ත්‍රික අයිතිවාසිකම් යම් පිළිවලකින් ඉවත් කරන්ට දරන්නා වූ තැතක් හැටියටයි අපි මේ ප්‍රතිත්‍රස්ත පනත දකින්නේ. දැම් මට ඉස්සල කතා කරපු සෑම දෙනා මේක හොඳට පැහැදිලිව විස්තර කරා. මම මේ වෙලාවේදී ආගමික නායකයන්ගෙන් සහ සියලු ආගම් වල පූජකවරුන්ගෙන් ඉල්ලන්නේ කරුණා කරලා ඔබගේ ඇස් කං ඇරගන ඉන්න මේ මොහොතේදී. මේ අපට ලැබිලා තිබෙන නිර්වින්දන බේත්වලට විතරක් රැවටෙන්ඩ එපා. විශේෂෙන් මේ සිදුවෙන්න යන්නේ ජනතාවට තිබෙන්නාව ප්‍රජාතාන්ත්‍රික අයිතිවාසිකම් සහ ඉඩකඩ උල්ලංඝනය කිරීමට අවස්ථාවක්. මේ සඳහා සෑම ආගමකම නායකයන් සහ පූජකවරුන් මීට වඩා අවදියෙන් කතා කළ යුතුයි ක්‍රියා කළ යුතුයි. සෑම ආගමක්ම අගය කරනවා ජනතාවගේ නිදහස කියන එක. රටක් පාලනය කරන්න ආණ්ඩුවක් ඕන පාලකයන් සිටින්න ඕන හැබැයි ජනතාව නැත්නම් එහි කිසිම වැඩක් නෑ. ජනතාව තමයි ප්‍රථම කොට අපි සලකණ්ඩ ඕන. ඒ ජනතාවගේ අයිතිවාසිකම් සහ ඔවුන්ගේ ප්‍රජාතන්ත්‍රික නිදහස නැතිවන දේවල් කරනවා නම් පාලකයන් පළමුුවෙන්ම ආගමීක නායකයන් ආගමීක පූජකයන් මොන ආගමකට අයිති වුණත් කමක් නෑ ඔබට මොන දේශපාලන මත තිබුණත් කමක් නෑ ඔබ මේ වෙලාවෙදී ජනතාව වෙනුවෙන් කරුණා කර පෙනී සිටින්න කියා මා ඉල්ලා සිටිනවා. I am Asiri P. Pereira, the retired President Bishop of the Methodist Church, Sri Lanka. We are all enjoying a little bit of anesthesia that has been given to us through the IMF loan and various other foreign countries wanting to help us. Petrol has gone down, and also we have just now celebrated the Sinhala Tamil New Year, and everybody seems to be in a very anesthetized mood. And this is the very moment that there seems to be an attempt to perform a major surgery on the freedom and the democratic space of the people of our land. And I'm appealing to all the clergy of all the religions. I'm appealing to all the heads of churches and other religions to kindly awaken and stand for the democratic space and rights of the people. Because the previous speakers have explained very well what this proposed anti-terrorist act is going to do. A religion will never stand for terrorism. We stand for peace, harmony. But it does not mean that a government, a ruler, or any other authority in a country should be given a free hand to curtail the freedom of the people by bringing in wrongful laws to the country. We suffered with the Prevention of Terrorism Act for more than 40 years. And we all said this needs to be repealed. Now, instead of just repealing that, we find that a new kind of a law is to be enacted, and the parliament is going to look through this, and everybody needs to have their antennas up. This is nothing but a definite attempt to curtail the democratic space and the democratic freedom of the people. Religious leaders, all clergy of all religions, please awaken. Please speak up.
Please educate your congregations, your religious people, and make known what is going to happen to their democratic space if this is to be passed in parliament. We should all protest against it. Thank you. வணக்கம். குறிப்பாக ஜனநாயகத்திற்கான சிவில் சமூக கூட்டமைப்பின் சார்பில்தான் இந்த பத்திரிகையாளர் மாநாட்டை நாங்கள் நடத்தி கொண்டிருக்கின்றோம். குறிப்பாக பயங்கரவாத தடை சட்டம் எல்லோரும் அறிந்த வகையிலே 1979ஆம் ஆண்டு நிறைவேற்றப்பட்டது ஒரு தற்காலிக சட்டமாக. ஆனால் 40 ஆண்டுகளுக்கு மேலாக இந்த சட்டம் நடைமுறையில் இருந்தது. ஆனால் முழுமையாக பயங்கரவாதத்தை இந்த நாட்டில் இருந்து ஒழிக்க முடியவில்லை. இப்போது பயங்கரவாத எதிர்ப்பு சட்டம் என்ற ஒரு சட்டத்தை அவர்கள் பாராளுமன்றத்தில் கொண்டு வர இருக்கின்றார்கள். இந்த சிவில் சமூக கூட்டமைப்பு என்ற வகையிலே, ஜனநாயகத்திற்காக செயற்படுகின்ற அமைப்பு என்ற வகையிலே இதனை நாங்கள் வன்மையாக எதிர்க்கின்றோம். ஏனெனில் மனிதர்களுடைய அடிப்படை சுதந்திரங்கள், ஒன்று கூடும் சுதந்திரம், பேசுவதற்கான சுதந்திரம், எழுதுவதற்கான சுதந்திரம், எதிர்ப்பு தெரிவிப்பதற்கான சுதந்திரம் என்ற பல்வேறு சுதந்திரங்களையும் இந்த சட்டவாக்கம் முற்றும் அகற்றி விடுகின்ற ஒரு சூழ்நிலையில் தான் வாழ்ந்து கொண்டிருக்கின்றோம். எனவே இந்த சட்டத்தை நாங்கள் மீண்டும் எதிர்ப்பு தெரிவிக்கின்றோம் என்பதை வன்மையாக இங்கு குறிப்பிட விரும்புகின்றேன். உதாரணமாக மனித உரிமைகள் என்று சொல்கின்ற போது ஒன்று கூடும் சுதந்திரமும் தங்களுடைய கருத்துக்களை தெரிவிக்கின்ற சுதந்திரமும் அடிப்படை சுதந்திரங்களாக கருதப்படுகின்றன. ஆகவே இந்த பயங்கரவாத தடை சட்டத்தின் ஊடாக அந்த உரிமைகள் மறுக்கப்பட்டன. இப்போது பயங்கரவாத எதிர்ப்பு சட்டத்தின் ஊடாக மேலும் அந்த உரிமைகள் மறுக்கப்படுகின்ற, பறிக்கப்படுகின்ற ஒரு சூழ்நிலை இருக்கிறது. ஒரு போலீஸ் மூத்த உத்தியோகத்தர் முன்னிலையிலே மேற்கொள்ளப்படுகின்ற ஒரு கட்டளையின் பிரகாரம் 12 மாதங்களுக்கு மேற்பட்ட காலம் ஒரு நபரை வைத்திருக்க முடியும் பாதுகாவலிலே. ஆகவே இது ஒரு பெரிய பாரதூரமான பிரச்சனை. அண்மையில் கூட நீங்கள் எல்லோரும் அறிந்த வகையிலே 3 பேர் கிட்டத்தட்ட 14 ஆண்டுகள் தடுப்பு காவலில் இருந்து விடுவிக்கப்பட்டிருக்கின்றார்கள். ஆகவே இந்த சட்டம் எந்த வகையிலும் துஷ்பிரயோகத்திற்கு ஆளாகக்கூடிய ஒரு சட்டமாக இருக்கின்றது. எனவேதான் இந்த சட்டத்தை, ஜனநாயகத்தை மதிக்கின்ற நாம் எல்லோரும் ஒன்று கூடி ஒரே குரலில் எதிர்ப்பு தெரிவிக்கின்றோம். வணக்கம். අවසාන අදහස් දැක්වීමට මම කැමති පරපුර කණ්ඩායමට අපිට ඉදිරි වෙන තරුණ කණ්ඩායමට. මම කසුන් සංකල්ප හැෂ්ටැග් පරපුර ආයතනයේ ව්‍යාපෘති සහකාරක. ඇත්තරම මේ සම්බන්ධව යෝජනා වෙලා තියෙන ත්‍රස්ත විරෝධී පනත් කෙටුම්පත ගැන සඳහන් කරනවා නම් මම විශේෂයෙන්ම කැමති මේ ශ්‍රී ලංකාවේ ඉන්න තරුණ සමාජ ජාලා ක්‍රියාකාරීන්ට ක්‍රියාකාරිනියන්ට ආමන්ත්‍රණය කරන්නට. මොකද කියනවා නම් ඔබ පසුගේ කාලේ ලංකාවේ සිද්ධ වෙච්ච අරගලය ඇතුලේ නිර්ප්‍රශාන්තව තමන්ගේ දේශපාලනික අදහස් සමාජගත කරන්න අවස්ථාවක් ලබා දුන්නා. ඒ තිබ අවකාශය හින්දා තමයි රට ප්‍රචණ්ඩත්වය කරා යා නොදී තරුණයන් අව්‍යායුධ අතර ගන්න නැතුව තමන්ගේ අදහස් වචනවලට පරිවර්තනය කළා තමන්ගේ විරෝධාකල්ප සමාජගත කළා. ඉතින් ඒ සඳහා සමාජ ජාලවල පැවති නිදහස ලොකු අවියක් වුණා ඔවුන්ට. නමුත් මේ යෝජනා කරලා තියෙන පනත් කෙටුම්පතේ, ත්‍රස්ත විරෝධී පනත් කෙටුම්පත ඇතුලේ සඳහන් වෙලා තියෙන ප්‍රතිපාදන අනුව, විශේෂයෙන්ම 10 වෙනි වගන්තිය 11 වෙනි වගන්තියේ තියෙන ප්‍රතිපාදන අනුව සහෝදර සහෝදරයනි, ඔබ සිදු කරන ආණ්ඩු විරෝධී ප්‍රකාශනයක් නැත්නම් දේශපාලන පක්ෂයක් කෙරෙහි පවත් ඔබ විසින් ඉදිරිපත් කරන්නා වූ යම්කිසි විරෝධයක් වේ නම් නැත්නම් යම්කිසි පනතක් ක්‍රියාවට නංවන්න එපා, ජනතාවගේ ආයතීන් උල්ලංඝනය කරන්න එපා කියලා රජයට කරන යම්කිසි බලකිරීමක් ත්‍රස්තවාදී ක්‍රියාවක් වශයෙන් සලකලා ඔබවත්
ඒ වගේම මාවත් ත්‍රස්තවාදී කිරීමේ අවකාශය නිර්මාණය වෙලා තියෙනවා. මතක තියාගන්න ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ සඳහන් වෙලා තියෙන මූලිකම අයිතිවාසිකමක් තමයි භාෂණය සහ ප්‍රකාශනයේ නිදහස. ඒ අයිතිවාසිකම ඔබනොත් මගෙනොත් අහිමි වන්නට මේ පනත් කෙටුම්පතේ භයානක ප්‍රතිපාදන සකස් වෙලා තියෙනවා. ඉතින් මම ආරාධනා කරනවා මම වගේම ඒ වගේම මේ ශ්‍රී ලංකාවේ සක්‍රීය සමාජ ජාල පරිශීලනය කරන තරුණ තරුණියන්ට තමන්ගේ අයිතිවාසිකම් රැකගන්න කතා කරන්න පෙරට එන්න මේ අවස්ථාවේදී ඔබ ඉස්සරහට ආවෙනතොත් එහෙම තවදුරටත් ඔබගේ TikTok account එක, ඔයාගේ Facebook එක, YouTube එකෙන් වැඩක් නැති වෙන්න පුළුවන්. ඔබගේ දේශපාලන ප්‍රකාශනයේ අවසානය මේ පනත් කෙටුම්පත නීතිගත වීමත් එක්කම සනිටුවන්න පුළුවන්. ඉතින් මේ ආරාධනාව සමය මතක් කිරීම අපේ ශ්‍රී ලංකාවේ සමාජ ජාල පාවිච්චි කරන අපේම තරුණ සහෝදර සහෝදරයන් මතක් කරමින් මම නිරෙනවා. බොහොමත් ස්තුතියි. හොඳයි මම කතා කරන්න යන්නේ නැහැ. මං හිතන්නේ කතා ගොඩක් අපිට තිබුණ නිසා. නමුත් ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් කැමති ඒවට උත්තර දෙන්න. ඔව් නමුත් දැනටමත් ආණ්ඩුව තීන්දුව කරලා තියෙන බව තමයි වාර්තා වෙන්නේ 25 වෙනිදා මේක පාර්ලිමේන්තුවට ගෙන එන්න. ඒතර පාර්ලිමේන්තුවට ගෙනාවට පස්සේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරු අතේ තමයි මේ පනත සංශෝධනය කරනවද එහෙම නැත්නම් මේ විදිහටම සම්මත කරනවද කියන කාරණේ තීන්දුව වෙන්නේ. ඒ වගේම මේ සම්බන්ධයෙන් තියෙන අධිකරණ ක්‍රියාමාර්ග හරහා අධිකරණයේදී මෙහි තියෙන කාරණා පිළිබඳව ඇතිවන විරෝධයන් සැලකිල්ලට අරගෙන අධිකරණයෙන් සමහර කාරණා ඉවත් කරන්න පුළුවන්. හැබැයි මූලික වශයෙන් අපි දන්නවා අධිකරණ ක්‍රියාවලියේදී සමස්තය අරගෙන ඒක මහජන අවකාශය ඇකිලෙනවද නැද්ද කියන කාරණා නෙමෙයි බලන්නේ. නිශ්චිත කාරණා දිහා බලලා ඒක ව්‍යවස්ථාවත් එක්ක ගැටෙනවද කියන කාරණේ තමයි මූලික වශයෙන් බැලීමක් සිද්ධ වෙන්නේ. නිසා මේ පිළිබඳව මහජනයාට අදහස් දක්වන්නට තියෙන ඉඩකඩ මෙවැනි බරපතලක් සම්බන්ධයෙන් මීට වඩා පුළුල් ලෙස විවර කරන්නට අවශ්‍යයි. සම්බන්ධව සමාජ කතිකාවක් නිර්මාණය කර ජනතාවට කාලය ලබා දීම අවශ්‍යයි. මොකද මේ නීති එන්නේ පාලකයාගේ අසමත් භාවනාවේ තමයි පාලකයෝ සාර්ථක නම් මේ දක්වා පාලකයෝ මේ රට කළමනාකරණය කරපු ආකාරයේ සාර්ථක නම් මේ රටේ උද්ඝෝෂණ පෙළපාලි වෘත්තීය අරගල පෙළ ගැහෙන්නේ නැහැ. වෘත්තීය අරගල වැඩි කියන එක. සිවිල් සමාජයේ වැඩිපුර මේක අසාර්ථකයි කියන එක. නිසා පාලකයන් තමන්ගේ අසාර්ථක භාවය සමාජයේ කතාවට නැත්නම් කතිකාවට ගේන කණ්ඩායම් කරන තමයි මේ නීති ගෙනමින් තිබෙන්නේ. එක පැත්තකින් මේ ක්‍රියාවලියෙන් පේන්නේ ආණ්ඩුව ජන මතයට ඇහුම්කන් දෙන්න. දැන් ඔබ අහපු ප්‍රශ්නේ මේ ජනතාවට මේ පිළිබඳව සාකච්ඡා කරන්න ඉඩකඩ දෙනවද කියලා. හැබැයි ආණ්ඩුව මේ නීති වලින් ගේන්න හදන්නෙම මහජනයාට ආණ්ඩු ගෙනියන ක්‍රියාමාර්ග පිළිබඳව සාකච්ඡා කරන්න, සංවාද කරන්න, විරෝධය දක්වන්න තියෙන නීති අහිමි කිරීමක් තමයි මේ ක්‍රියාවලිය හරහා සිද්ධ වෙන්නේ. අනත මේ ආකාරයට සම්මත වුණොත් ඔබටයි මටයි අනාගතයේදී මේ මාධ්‍ය සාකච්ඡා මේ විදිහට තියන්න පුළුවන් වෙන්නේ නැහැ. දැන් මෙවැනි පනත් වීමේදී ප්‍රජාතන්ත්‍රවාදය පිළිබඳව වටිනාකම් දෙන ලෝකයේ අනිත් රටවල් අනිත් ප්‍රජාතන්ත්‍රවාදී රටවල් මේවා සම්බන්ධයෙන් අනුගමනය කරලා තියෙන ක්‍රියාමාර්ග දිහා ඒ නීති රාමුන් දිහා බලනවා. හැබැයි අපි දකිනවා අපි අපේක්ෂා කරන විදිහට ජාත්‍යන්තර මැදිහත් වීම රටේ වෙන ප්‍රජාතන්ත්‍රවාදී අවකාශයන් හැකිලීම සම්බන්ධයෙන් ලොකු බලපෑමක් එල්ලවෙන ස්වරූපයක් අපිට පේන්නේ නැහැ. දැන් මේ වෙනකොට ව්‍යවස්ථාවට එරෙහිව මැතිවරණ පනත් වලට එරෙහිව නීතියකින් තොරව රටේ මැතිවරණ කල් දාලා තියෙනවා.
හැබැයි ජාත්‍යන්තර ප්‍රජාව ඒ සම්බන්ධයෙන් බරපතල හඬක් නගන බවක් අපිට පේන්නේ නැහැ. ඒ නිසා මේ රටේ ප්‍රශ්න මේ රටේ පුරවැසියට තමයි අවසානයේදී විසඳ ගන්න වෙන්නේ. ඒ නිසා තමයි අපි මේ සිවිල් සංවිධාන එකමුතුව ගොඩනගලා අපි උත්සාහ කරන්නේ මේ ජනතාව පීඩාවට පත් කරන මේ අනපනත් අකුලා ගන්න තැනකට ආණ්ඩුවට අවශ්‍ය බලපෑම එල්ල කරන්න. මං හිතන්නේ ලංකාවේ මැතිවරණ මේ වෙනකොට විහිළුවක් බවට පත් වෙලා තියෙනවා. මේ මැතිවරණය පිළිබඳව දිනවකවානු අවස්ථා 4කදී ප්‍රකාශයට පත් කළා. ඒ හතරම මේ වෙනකොට අවලංගු කරන්න ක්‍රියා කරලා තියෙනවා. අද වෙනකොට මැතිවරණ කොමිෂන් සභාව අසරණ කරලා තියෙනවා ආණ්ඩුව විසින් මැතිවරණ දිනයක් ප්‍රකාශ කරන්න පත් කරන්න බැරි තැනකට. නීතියට අනුව මැතිවරණ කොමිෂමට බලය තියෙනවා. ව්‍යවස්ථාවට අනුව මැතිවරණ තියන්න ඕනේ. මැතිවරණ පනතට අනුව මැතිවරණ තියන්න ඕනේ. ඒ දිනවකවානු මේ වෙනකොට ප්‍රමාද වෙලා තියෙනවා. හැබැයි විධායකයට ඕන වෙලාවේ තමයි මේ රටේ මැතිවරණ තියන්නේ කියන පණිවිඩය තමයි අපිට දීලා තියෙන්නේ. විධායකයට ඕන විදිහට තමයි තීන්දුව කරන්නේ. පළාත් පාලන ඡන්ද විමසීමද තියන්නේ, පාර්ලිමේන්තු ඡන්ද විමසීමද තියන්නේ, එහෙම නැත්නම් පළාත් සභාවද තියන්නේ කියලා. ඒ නිසා පාලකයාට ඕන විදිහට මේ රට හසුරවන ස්වරූපයක් තමයි අපි දකින්නේ. අපි දන්නවා රට ආර්ථික අර්බුදයකට ගිහිල්ලා තියෙන්නේ. ඒ නිසා ආර්ථික අර්බුදය ගොඩනගා ගැනීම සඳහා සියලු දෙනා ආණ්ඩුවට සහාය දෙන්න ඕනේ. හැබැයි අපි අමතක කරන්න හොඳ නෑ මේ ආර්ථික අර්බුදය අපි නිර්මාණය කරපු එකක් නෙමෙයි. පුරවැසිය නිර්මාණය කරපු එකක් නෙමෙයි. ආණ්ඩු විසින්ම පාලකයෝ විසින්ම මේ රටේ පොහොර අර්බුදයක් හැදුවා. දැන් ඒගොල්ලෝ ඒකට උත්තර හොයනවා. පාලකයෝ විසින්ම මේ රටේ තෙල් අර්බුදයක් හැදුවා. දැන් ඒගොල්ලෝ ඒකට උත්තර හොයනවා. පාලකයෝ විසින්ම මේ රටේ ගෑස් අර්බුදයක් හැදුවා. දැන් ඒගොල්ලෝ ඒකට උත්තර හොයනවා. එතකොට ඒගොල්ලන්ට කියන්න අයිතියක් නැහැ. අපි උඹලගේ ප්‍රශ්න වලට උත්තර හොයනවා. ඒ නිසා අපිට ඕන විදිහට රට පාලනය කරන්න ඉඩ දීපල්ලා කියලා. මොකද ඒ අය විසින්ම තමයි ඒ ඔවුන්ගේ කළමනාකරණයේ දුර්වලතාවය නිසා තමයි මේ තත්ත්වය ඇති වෙලා තියෙන්නේ. ඒවට එරෙහිව මිනිස්සු පෙළ ගැහෙනකොට ඒවා පාලනය කරන්න තමයි මේ ප්‍රතිත්‍රස්ත පනත වගේ පනත් ලංකාවට ගේන්න පාලකයෝ ක්‍රියා කරමින් තිබෙන්නේ. මං හිතන්නේ මේ පිළිබඳව අපේ නීතිඥ මහතුරු දෙපළත් අනිත් අයත් ඉතා පැහැදිලිව කිව්වා මේ ත්‍රස්තවාදය කියන එකට පුළුල් පරාසයක අර්ථකථනයක් දීලා තියෙන්නේ. මේ මෙතෙක් මං කියපු කාරණා ටික උඩ මාව ත්‍රස්තවාදියෙක් හැටියට අනාගතයේදී නම් කරන්න පුළුවන්. අවශ්‍ය නම් නම් කරන්න පුළුවන්. ආණ්ඩුව ගේන ආණ්ඩුවේ ක්‍රියාවලියකට අපි බලපෑමක් එල්ල කරනවා නම් ඔහු ත්‍රස්තවාදියෙක් හැටියට නම් කරන්න පුළුවන්. ආණ්ඩුවට යම් යෝජනාවක් අපි ගේනවා නම් මේක මෙහෙම තමයි වෙන්න ඕනේ කියලා අපිව ත්‍රස්තවාදියෙක් හැටියට නම් කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි මේ පනත හරහා අපිට එකතු වෙලා සාකච්ඡා කරන්න, සංවාද කරන්න, විවේචනය කරන්න, යාමීම් මේ සියල්ලම මේ පනත හරහා සීමා කරමින් තිබෙනවා. ඒක නිසා මේ පනත සම්මත වුණොත් අනිවාර්යයෙන්ම මේ පුළුල් පරාසයක ඒ ත්‍රස්තවාදීන් බවට ඔබත් මාධ්‍යවේදීන් වන ඔබත් සිවිල් සමාජ ක්‍රියාකාරීන් වෙන අපිත් ත්‍රස්තවාදීන් ගණයට වැටෙනවා. ඒක තමයි මේකේ තියෙන බරපතලකම. මෙවැනි පනත් ගෙනීමෙන් ඔවුන් අපේක්ෂා කරන්නේ මහජනයා ඔවුන්ගේ වැරදි කළමනාකරණයට විරුද්ධව නැගී සිටීම වළක්වන එක. දැන් අද පුවත්පත් අරන් බැලුවොත් අලගරත්න මහත්මයා මං හිතන්නේ කිව්වා පොලිසිය සම්බන්ධ කාරණේ. දැන් පොලිසියට මේකේ බලතල දෙනවා මේ අත්අඩංගුවට ගැනීම රඳවා තබා ගැනීම පිළිබඳව තීන්දුව ගන්න. හැබැයි අද පත්තරය අරන් බැලුවොත් පොලිස් ස්ථානාධිපතිවරයෙක් පොලිස්පතිවරයා පත් කළා යවන ප්‍රාදේශීය දේශපාලනඥයා විරුද්ධ නිසා ඔහුට පත්වීම බාර ගන්න බැරි වෙනවා. මම දැක්කා ඊයේ සමාජ මාධ්‍යවල රත්නපුර දිස්ත්‍රික්කයේ නියෝජ්‍ය පොලිස්පතිවරයෙක් දේශපාලන පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකුට අවනත උනේ නැහැ කියලා ඔහුව කොළඹට මාරු කරලා තියෙනවා. ඉතින් මෙවැනි කණ්ඩායමකට බලය දීලා දේශපාලනයේ හස්තයට හසුරවන්න පුළුවන් කණ්ඩායමකට බලය දීලා ඒ හරහා සමස්ත සිවිල් ක්‍රියාකාරීත්වයේ පුරවැසි නැගිටීම් වැළැක්වීම තමයි මේ කරන්න උත්සාහ කරන්නේ.
ඒක ගැන anybody can The CTA was created under the Yahapalana government. It was opposed because that was also seen as violative and very much like the PTA or worse. But the ATA today is wider, the definition of terrorism, and gives powers to the executive president to confiscate property, to proscribe organizations, proscribe anybody, and also to impose certain not only confiscation, restriction orders, rehabilitation. Remember, rehabilitation was something they brought a bill, Supreme Court shut it down. And the same president brought 2 emergency rules where the Supreme Court gave leave. This same president prohibited uh, prohibited certain high securities areas, which was invalid. Now all those powers are being brought by the ATA, which was not under the CTA. So the ATA is worse than the CTA, and so there are a lot of the definition is wider, powers given to the president, and under the ATA, the DIG is also getting powers. The police is having wider powers, and the board of review is also appointed by the president and the secretary of the minister, so that the whole thing ultimately will be controlled by the president. Whereas if you look under the previous PTA also, it was the defense secretary who issued the DO. And the defense secretary could be taken to courts, though there was immunity. Because you remember there was the Mark Fernando judgment, which said, even if the president is immune, if the act is wrong, you can challenge the person who's doing the act. Like the Varno Karunatilaka case where they took Dayananda De Silva when Chandrika postponed the elections. So you can't sue Chandrika, but now the president is given direct powers. And also he can make applications to the High Court under this new law for certain to get certain people arrested or for certain powers. What is the High Court judge going to? President is coming and making an application. Where do you have that situation? So all these are new features in the ATA which are worse than the CTA and definitely worse than the PTA. But the fundamental thing is the definition is the broadest definition, which cannot stand. On that definition alone, the act is bad. මෙන්න මොකුත් ප්‍රශ්න නැත්නම් අපිට අවසන් කරන්න පුළුවන්. එහෙනම් සියලු දෙනාටම අපි සිවිල් සමාජ සාමූහික හැටියට සුසන්ත වෙනවා. මම හිතන්නේ දිගම මාධ්‍ය සාකච්ඡාව අපි පැය විනාඩි 20ක් විතර කාලයක් ගත වුණා. ඉතින් කණ්ඩායමක් එකතු වෙනකොට සභාවේ එහෙමයි. තේ ලෑස්ති කරලා තියෙන විදිහට ඒකුත් දීලා යන්න පුළුවන්.